මම සිංහල බෞද්ධ කියන්න අපි බය වෙන්නේ නැහැ. හොඳ සිංහල බෞද්ධයෙක් තමයි ඉබ්‍රගීත් අනිකුත් ජාතීන්ට සහ අනිකුත් ආගම්වලට ආදරය කරන්නේ. මම මගේ අම්මටයි තාත්තට ආදරය නම් පමණයි ඔබතුමාගේ අම්මට තාත්තට මම ගරු කරන්නේ. මමගේ අම්මට තාත්තට ආදරේ නැත්තම් ඔයාගේ අම්මට තාත්තට මම අසුලි නැති නිසා ඒ වගේ මම මට සිංහලෙක් නම් මගේ බෞද්ධයෙක් නම් පමණයි මම වෙන ජාතියකට වෙන ආගම් වලට ගරු කරන්නේ. ඒක තමයි අපේ න්‍යාය.